කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට. අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ගෙදරදීම කොහොමද ස්කින් බ්‍රයිට්නින් ෆේස් මාස්ක් එකක් හදාගන්න විදිහක් ගැන. ඉතින් ගොඩක් දෙනෙක් දන්නවා බීට්රූට් කියන්නේ අපේ ලංකාවේ තාමත්ම පහසුවෙන් හොයාගන්න පුළුවන් එළවලුවක්. ඉතින් මෙන්න මේ බීට්රූට් වලින් කොහොමද අපි ෆේස් මාස්ක් එකක් හදාගන්නේ කියලා තමයි අද ඔයගොල්ලන්ට මම කියලා දෙන්න යන්නේ. බීට්රූට් කියන්නේ ඇත්තටම අපේ හම පියුරිෆයි කරන්න නැත්නම් හොඳින් පිරිසිදු කරගන්න අපිට උදව් වෙන තවත් හොඳ ඉන්ග්‍රීඩියන්ට් එකක්. ඒත් එක්කම මෙහි තියෙන විටමින් A, විටමින් C සහ විටමින් E කියන විටමින්ස් එක්ක අපිට අපේ හම පැහැපත් කරගන්නත් උදව් වෙනවා. බීට්රූට් වල තියෙන මෙන්න මේ ගුණාංග හින්දා නැත්නම් මේ වගේ පෝෂක පදාර්ථ හින්දා අපේ හම පැහැපත් කරගන්න පුළුවන්. ඒත් එක්කම අපේ හමේ බ්ලෙමිෂ් මාර්ක්ස් නැත්නම් ඇක්නි වලින් ඇති වෙච්ච ලප කැලල් තියෙනවා නම් මේව නැති කරගන්න පුළුවන්. ඒත් එක්කම හම ඊවන් ටෝන් කරගන්න නැත්නම් එකම පැහැයකට ගන්න අපිට උදව් වෙනවා. මේත් එක්කම අපේ හම ග්ලෝයි ස්කින් එකක් නැත්නම් දිදුරන සමක් බවට පත් කරගන්නත් මෙන්න මේ බීට්රූට් ෆේස් මාස්ක් එක අපිට උදව් වෙනවා. එහෙනම් ගිහිල්ලා බලමු මේ සඳහා අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවාද සහ මේ මාස්ක් එක හදාගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම ෆස්ට් ඉන්ග්‍රීඩියන්ට් එක විදිහට මම පාවිච්චි කරන්නේ මගේ බීට්‍රූට් පවුඩර් එක. ඒකෙන් සාමාන්‍යයෙන් තේ හැඳි එකමාරක් නැත්නම් තේ හැන්දක් වගේ ප්‍රමාණයක් දාගන්න. ඔයගොල්ලන්ට බීට්‍රූට් පවුඩර් එක නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් බීට්‍රූට් ජූස් උනත් පාවිච්චි කරන්න මේකට. ඊගාවට සෙකන්ඩ් ඉන්ග්‍රීඩියන්ට් එක විදිහට තියෙන මුල්තානි මිට්ටි. ඔයගොල්ලන්ට මුල්තානි මිට්ටි සාමාන්‍යයෙන් දැන් නම් ලංකාවේ බියුටි සප්ලයි ස්ටෝර්ස් වලින් ගන්න පුළුවන්. ඒකෙන් මම නිකන් සාමාන්‍ය ටේබල් ස්පූන් එකක විතර ප්‍රමාණයක් දාගන්නවා. ඔයගොල්ලන්ට මේ මුල්තානි මිට්ටි හොයාගන්න නැත්නම් මේ වෙනුවට ඔයගොල්ලන්ට කඩලා පිටි පාවිච්චි කරන්නත් පුළුවන්. ඊගාවට මී පැණි තේ හඳක ප්‍රමාණයක් මේකට එකතු කරගන්න පුළුවන්. මේක පොඩක් මික්ස් කරගන්න එකතු කරනවා ඇරෝමා මැජික් කියන බ්‍රයිට්නින් ලෝෂන් ටෝන් එක. ඉතින් මේක ඔයගොල්ලෝ ගාව නැත්තම් ප්‍රශ්නයක් නෑ, මං ගාව තියෙන චුට්ටයි. මේක නැත්තම් ඔයගොල්ලන්ට වතුර පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඩ්‍රයි ස්කින් එකක් නම් ඔයාලට තියෙනවා. ඔයාලට පුළුවන් යෝගට් හරි කිරි හරි පාවිච්චි කරන්න. එහෙමත් නැත්නම් රෝස් වෝටර් පාවිච්චි කරන්න පුළුවන්. මේ මුකුත්ම නැත්තම් වතුර ස්වල්පයක් වුණත් මේ මාස්ක් එකට මික්ස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක හොඳට මික්ස් කරගන්න ෆේස් මාස්ක් එකක් වෙන්න. මේ වගේ හොඳ thickness එකක් එන්න මේ මාස්ක් එක හදාගන්න. හරි. ඉතින් ෆේස් මාස්ක් එක දාන්න කලින් හෙඩ් බෑන්ඩ් එකක් දාගෙන ඉන්න එක ඉතාමත් වැදගත්. නැත්නම් මේක හැමතැනම ගෑවෙන හින්දා. ඉතින් හරිම කියුට් හෙඩ් බෑන්ඩ් එකක් තමයි අද පාවිච්චි කරලා තියෙන්නේ. මේක මම දන්නවා අනිවාර්යෙන් මේක ගත්තේ කොහෙන්ද කියලා ඔයාලා අහනවා. මේක මම මිනිසෝ එකෙන් තමයි ගත්තේ. හරි. අපි දැන් යන් අපේ වැඩේට. ඉතින් දැන් මෙන්න මේ විදිහට මම ෆේස් මාස්ක් එක හදාගෙන තියෙනවා. ඉතින් මේකට මම කිව්වනේ මම පාවිච්චි කරේ බීට්‍රූට් පවුඩර් එක කියලා. ඉතින් ඔයාලට පුළුවන් නම් ගෙදරදිම බීට්‍රූට් අලයක් තම්බලා ඒක හොඳට ග්‍රේට් කරලා පේස්ට් එකක් විදිහට ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් බීට්‍රූට් යුෂ අරගෙන අනේ යුෂ මුල්තානි මිට්ටි වලට හරි කඩලා පිටි වලට හරි මික්ස් කරලා මේ මාස්ක් එක හදාගන්නත් පුළුවන්. ඉතින් ඔප්ෂන්ස් දෙක තුනක්ම තියෙනවා. ඉතින් මට ලේසි ක්‍රමය තමයි බීට්‍රූට් පවුඩර් එක මං ගාව තිබ්බ හින්දා මම බීට්‍රූට් පවුඩර් එකෙන් හැදුවා. ඉතින් ඔයාලට පුළුවන් අර ඔප්ෂන්ස් දෙක උනත් try කරලා බලන්න. ඉතින් මගේ හැම හොඳට මම පිරිසුදු කරගෙන තියෙන්නේ. ඉතින් මේක දැන් ආලේප කරගන්න තමයි යන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා natural mask සාමාන්‍යයෙන් ගාද්දි ටිකක් thickness එක වැඩිපුර හිටින්න තමයි ගන්න ඕනේ. ඉතින්
තව ෆේස් මාස්ක් එකක් තියෙනවා. මේක ඔයගොල්ලන්ට පුළුවන් බෙල්ලට වෙනකම්ම ගා ගන්න. අතන මම මෙතනදී බෙල්ලට ගන්න නැහැ. මොකද මෙතනදී මට හරි අපහසුයි බෙල්ලට ගෑවම අයින් කරගන්න. ඒක නිසා ඉතින් මෙන්න විදියට ආලේප කරගත්තට පස්සේ මේක ඔයගොල්ලන්ට පුළුවන් මිනිත්තු සාමාන්‍යයෙන් 20ත් 30ත් අතර ප්‍රමාණයක් අපේ මූණේ තියෙනට හරින්න. හරි මේක දැන් හොඳටම ඩ්‍රයි වෙලා තියෙන්නේ. ඉතින් මම මේක සෝද ගන්න යනවා. සෝදලා ඉවරනාට පස්සේ මොනවාද තියෙන ඉෆෙක්ට් එක කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. තව චුට්ටකින්. හරි. ඔන්න මම හොඳට මූණ කොමන් ෆේස් මාස්ක් එක මයින් කරා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ස්කින් එක හොඳට බ්‍රයිටන් අප් වෙලා තියෙනවා. හරි ග්ලෝයි ලුක් එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මම හැමදාම කියනවා ෆේස් මාස්ක් එකක් අයින් කරාට පස්සේ අනිවාර්යෙන් හොඳ මොයිස්චරයිසර් එකක් පාවිච්චි කරන්න ඕනේ. පර්සනලි මම ගොඩක් කැමති ඇලෝවෙරා ජෙල් එකක් පාවිච්චි කරන්න. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මම නිතර පාවිච්චි කරන ඇලෝවෙරා ජෙල්ස් දෙකයි තියෙන. එකක් Nature's Republic එකේ එන එක. ඒක ලංකාවේ ගන්න අඩුයි ඔරිජිනල් එක. හැබැයි ඔයගොල්ලන්ට ලේසියෙන්ම ගන්න පුළුවන් The Face Shop එකේ එන ජේජු ඇලෝවෙරා ජෙල් එක. ඒක ඔයගොල්ලන්ට The Face Shop වෙබ්සයිට් එකට ගියොත් නැත්නම් ඔයගොල්ලන්ගේ Facebook Instagram pages වලට ගියොත් ගන්න පුළුවන්. නැත්නම් ඕන තරම් ලංකාවේ මෙහි branches දෙක තුනක්ම ඔයගොල්ලන්ගේ තියෙනවා. ඒකකට ගිහලා ගන්නත් පුළුවන්. ඉතින් මොයිස්චරයිසර් එකක් ආලේප කරගන්න පුළුවන් නම් එහෙමයි. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් නම් මේ වගේ ඇලෝවෙරා ජෙල් එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මොකක් වුණත් අනිවාර්යෙන් ෆේස් මාස්ක් එකක් ඉවරනට පස්සේ හොඳ මොයිස්චරයිසර් එකක් පාවිච්චි කරන්න ඕනේ. එතකොට තමයි අර ග්ලෝයි ලුක් එක අපිට හොඳට ඒ අපි දාගත්ත ෆේස් මාස්ක් එකේ තියෙන බෙනිෆිට්ස් ඔක්කොම හොඳට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති. ඒත් එකම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. ඉතින් මේ බීට්‍රූට් ෆේස් මාස්ක් එක ගෙදරදී ඔයගොල්ලන්ට ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. ඔප්ෂන්ස් තුනක් මම ඔයගොල්ලන්ට කිව්වා. පළවෙනි එක මම අද පාවිච්චි කරා වගේ බීට්‍රූට් පවුඩර් එක පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් බීට්‍රූට් පොඩි කෑල්ලක් අරගෙන හොඳට තම්බලා අන්න ඒක පේස්ට් එකක් වෙන්න මික්ස් කරලා ඒකට මුල්තානි මිටි මී පැණි එකතු කරන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට කඩල පිටි මී පැණි එකතු කරන්න පුළුවන්. මේ වගේ වේරියේෂන් දෙකකට හදන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් කඩල පිටි වලට මොනවාද බීට්‍රූට් ගෙඩියේ යුෂ අරගෙන සාමාන්‍යයෙන් යුෂ මේස හැඳි දෙකක් හෝ තුනක් එකතු කරලා ඔයාලට පුළුවන් මේ ෆේස් මාස්ක් එක මේ විදිහටම හදාගන්න. ඉතින් මේ ෆේස් මාස්ක් එක ඔයාලට සතියට දවසක් හෝ දෙකක් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මේකෙන් ඔයාලගේ හමට හොඳ පෝෂණයක් සහ හොඳ එලියක් එකතු කරගන්න පුළුවන් නිසාම. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ආසාවෙන් බලන්න ඇති. ඒත් එකම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලාත් හිතනවා. මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවොත් එක්ක බෙදා හදා ගන්න ඔයාලට පුළුවන්. පල්ලෙහා තියෙන share button එක ඒක click කරලා ඔයගොල්ලෝගේ Facebook එකේ Instagram එකේ මේ වීඩියෝ එක share කරන්න පුළුවන්. ඉතින් අමතක කරන්න එපා තාම channel එකට subscribe වෙලා නැත්නම් දැන්මම ගිහිල්ලා channel එක subscribe කරන්න. ඒත් එක්කම like button එක click කරන්න ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට ආස නම් ඒත් එක්කම තව ඉස්සරහට කොයි වගේ වීඩියෝස් ඔයගොල්ලෝ බලන්න කැමති කියලා සජෙෂන්ස් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න. එතකොට මම ඉස්සරහා දිනවලදී ඔයගොල්ලන්ට ඒ වීඩියෝස් හදලා දෙන්නම්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් පරිස්සමෙන් ඉන්න. බයි.